සුබ දවසක් වේවා හැමෝටම. අද මම කතා කරන්න යන්නේ මම HTML, CSS සහ JavaScript යොදාගෙන නිර්මාණය කරපු 2D game එක. අපිට 2D game එකේ ඉදිරිය පෙන්වන්නේ මේ ආකාරයට තමයි. Your remaining time 50ක්, night කෙනෙක්, සොම්බි කෙනෙක් අපිට ඩිස්ප්ලේ වෙනවා. අපි මේ නයිට් ඉදිරියට ගෙනියන්න ස්පෙෂල් කී එක යොදා ගන්න. ඒ තමයි enter කී එක. enter කී එක එබුවට පස්සේ your remaining time එකකින් එක අඩු වෙනවා. නයිට් සොම්බිට ඇටැක් කරන්න ස්පේස් කී එකෙන් තමයි ස්පේස් මේ ඇටැක් කරන්නේ. ඇටැක් පහක් කරන්න ඕන එක පහ ඉවර කරන්න බැරි වුණ හින්දා you lost, try again කියලා අපිට ඩිස්ප්ලේ වෙනවා. අපි ඔගේ කරලා නැවත වරක් උත්සාහ කරමු. සුපුරුදු විදිහටම ප්ලේ වෙනවා. නයිට්ගේ පළවෙනි ඇටැක් එක, දෙවෙනි ඇටැක් එක, තුන්වෙනි ඇටැක් එක, හතරවෙනි ඇටැක් එක, පස්වෙනි ඇටැක් එකේදී you won කියලා අපිට ඩිස්ප්ලේ වෙනවා. Thank you.